යාළුවනේ මම මේ වීඩියෝ එකක් කරන්න හදන්නේ හදිස්සියේ. මේ ඔයා දන්නවද අපේ වත්තට ඇවිල්ලා ඉන්නවද බෝදිලි? බෝදිලිය කවුරුත් දැකලා නැති අයත් ඇති ගොඩක් කට්ටිය. මම මේ ඔයාලට පෙන්නන්න කියලා හදන්නේ. මේ ඔන්න බලන්න මම දැන් එතෙන්ට යනවා. මෙයා තමයි රෑට ඔයාලා දන්නවද රෑට මෙයා කෑ ගහනවා මේ අර මරණෝ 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 කියලා කෑ ගහනවා කියලා ඔයාලා අහලා තියෙනවද? බෙල්ලට පැනලා මෙයා ලේ බොනවා කියලාත් කියනවා. මේ ඔන්න බලන්න යාළුවනේ මෙයා තමයි බෝදිලිය. මං පොඩ්ඩක් ලං කරලා ගන්න පුළුවන් නම් බලන්න. මං නම් ළඟට යන්න ගොඩාක් වුණ යන්න බයයි. මේ ඉන්නේ බෝදිලිය. මේක රෑට මේ කෑ ගහනවලු දිෂ්ටියෙන් වගේ. එතකොට මේ පිරිමි කට්ටිය එන්න හොඳ නැල්ලු මේක ගාවට මේ දිෂ්ටියක් වැටෙනවලු. මේකට ගෑනු කෙනෙක් ඉලපතක් අරගෙන ඇවිල්ලා කොහෙද කෑ ගහන්නේ කට වහපන් කිව්වහම සද්ද නැතුව යනවා කියලා අහලා තියෙනවා. මම මෙයා තවත් එකක් තමයි මෙයා මේ පාට වෙනස් කරනවා මේ එක එක පාට. මෙන්න බලන්න මෙයා මේ ගොඩක් විශාලයි. මෙන්න බලන්න. මේක කටුස්සා වුණාට කටුස්සා නෙමෙයි, කටුස්සට වඩා ගොඩක් ලොකුයි. මේ බලන්න බෙල්ල පැත්ත කහ පාටයි. ඔන්න බලා ගන්න හොඳටම මම පොඩ්ඩක් ලං කරගන්නවා. මෙන්න බලන්න යාළුවනේ බෝදිලියා. මෙයාට තමයි බෝදිලියා කියන්නේ.